ආයිබෝන් ඔයාලට කුසලා සිම්පල් ලයිෆ් වෙනුවෙන් ඔයාලව පිළිගන්නවා ආදරෙන් ආයිබෝන් කියලා. ඉතින් මම විවිධ පාන වර්ග රාශියක් කරලා තියෙනවා මගේ channel එකේ. ඉතින් කිරි වෙනුවට උදේ පාන්දරට බොන්න පුළුවන් ඒවා. ඒවා ඉතින් සමහර ඒවා රස්නෙන් බොන්න බෑ. ගොඩක් වෙලාවට නිවලා බොන ඒවා ඕට්ස් කිරි එහෙම ඉතින් පුළුවන් අපිට රත් කරලත් බොන්න. නමුත් හදපු ගමන් රස්නෙන් බොන්න පුළුවන් පාන වර්ග කියන්න කියලා මට කමෙන්ට් දාලා තිබුණා දෙතුන් දෙනෙක්. ඉතින් රස්නේ පිට බොන්න පුළුවන් ඉතාමත්ම පෝෂ්‍යදායී පානයක් හදාගන්න විදිය තමයි අද මම කියන්න යන්නේ. ඉතින් මම මේක දෙවිදියකට හදනවා. ඔයාලට කැමති විදිහකට බොන්න පුළුවන්. ඉතින් කුරක්කන් පිටි වලින් තමයි හදන්නේ. කුරක්කන් කියන්නේ අපේ සිරුරට ඉතාමත්ම වටිනා ධාන්‍ය වර්ගයකින් හදාගන්න පිටි. ඉතින් මම මීට කලින් කුරක්කන් පිටි වලින් කුරක්කන් පිට්ටු හැදුවා. ඒ වගේම පාන් හැදුවා, කුරක්කන් පිටි හැලප හැදුවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ වීඩියෝ මගේ channel එකට ගිහින් ඒ වෙයිදී මම ගොඩක් කුරක්කන් වල තියෙන ඖෂධීය වටිනාකම කියලා දුන්නා. කුරක්කන් ඇට ගෙනල්ලා ඉස්සෙල්ලාම හොඳට සෝදලා වේල ගන්න ඕන, වේලලා ග්‍රයින්ඩ් කර ගන්න ඕන. මම ඒවා පෙන්නුවා මේ වීඩියෝ වල. ඉතින් ඔයාලා බලන්න කුරක්කන් ඇට පිටි කරගන්න විදිය. ඉතින් දැන් යමු මේ දෙවිදියටම හදන විදිය බලන්න. ඉස්සෙල්ලාම මම හදන්නේ සීනි දාලා. ඔයාලා දියවැඩියාව තියෙන කෙනෙක් නම් සීනි දාන්න එපා. සීනි අඩු කරලා දාගන්න. එහෙම නැත්නම් දාන්න නැතුව හදාගන්න. මේ තියෙන සව් මම සව් මේසෙ හැඳි දෙකක් දාගන්නවා. ඔයාලා සෙම පීනස වැඩි කෙනෙක් නම් සව් ඕන නැහැ නිකන් හදාගන්න. ඊට පස්සේ මේක මම සෝදගෙන ආවිල්ලා වතුර ටිකක් දාගන්නවා. වතුර පීරිසි අඬු කෝප් එකමාරක් විතර දාලා මේක පොඩ්ඩක් තැම්බෙන්න තියන්න ඕන මදකින්නේ. සව් ටික තඹ ගන්න ඕනේ ඉස්සෙල්ලා. ඉතින් සව් ටික තැම්බෙනකොට පොඩ්ඩක් හැඳි ගන්න නැත්නම් අඩිය අල්ලනවා. මේ විදිහට තැම්බෙන්න තියලා මම පොල් කිරි ටික අරගත්තේ. ඉතින් පොල් කිරි මෙතන තියෙනවා මිටි කිරි දිය කිරි දෙකම. ඒ කියන්නේ පළවෙනි සැරේ කිරි දෙවෙනි සැරේ කිරි. මිලිලීටර් 400ක් විතර කිරි තියෙන්නේ. ඒ කියන්නේ පීරිසි අඬු කෝප් වලින් 3ක් විතර. ඉතින් ඒකට මම සීනි මේස හැඳි දෙකක් එකතු කරනවා. ඉතින් මේ ප්‍රමාණයට ගත්තාම සාමාන්‍ය පැණි රසක් එන්නේ වලට ගොඩාක් පැණි රස ඕන නම් 3ක් විතර දාගන්න. ඊට පස්සේ අවශ්‍ය ලුණු ප්‍රමාණය එකතු කරගන්න. ලුණු ටිකක් දාගන්න තේ හැඳි භාගයක් විතර. ඉතින් මේ මම දාන්නේ කුරක්කන් පිටි. ඉතින් ඔයාලට මතක ඇති මම පාන් වීඩියෝ එකේදී ඔයාලත් එක්කමයි මේ කුරහන්නට පිටි කරගත්තේ ගෙදර ග්‍රයින්ඩරේ. ඊට පස්සේ කුරක්කන් පිටි මේස හැඳි දෙකක් දැම්මේ. ඉතින් කුරක්කන් පිටි මේස හැඳි දෙක හොඳට දිය කරගන්න කිරිවල. දැන් සව් ටික තැම්බීගෙන එන්නේ. දැන් තැම්බිලා තියෙන්නේ ටිකක් වතුර හිඳිලා. මේක කලින් තඹ ගත්තම අපිට ලේසි. ඊට පස්සේ පොල් කිරි ටික දාගන්නවා කුරක්කන් පිටි තියෙන ටික. දාලා මේක මදගිනි විනාඩි 3-4ක් උණු කරගන්න විතරයි තියෙන්නේ. හරිම ලේසි. ඉතින් මේක මේ සාමාන්‍ය විදියට හදන විදිය. ඉතින් මේ කුරක්කන් කැඳේක ඔයාලට එච්චර නුහුරු දෙයක් නෙමෙයි වෙන්න පුළුවන්. ඕනම කෙනෙක් දන්නවා කුරක්කන් කැඳ හදන්න. නමුත් සව් දාපුවාම මේක ගොඩාක් රසයි. ඒ වගේම ඇඟේ උෂ්ණයටත් ගොඩාක් හොඳයි. ඉතින් මේ තියෙන්නේ එහෙම හදපු එක. ඉතින් මෙහෙම බොන්න පුළුවන් ඔයාලට රස්නෙම්ම උදේ පාන්දර ඉස්බරට මේක බොනවා නම් ඇඟට ගොඩාක් හොඳයි. කිරි නම් ඕනම නැහැ. ඉතින් කුරක්කන් ටිකක් ගෙනල්ලා හොඳට හොදලා ග්‍රයින්ඩ් කරලා බෝතලයකට දාලා වහලා තියාගත්තාම මේකෙන් හැඳි දෙකක් දාලා මේ විදියට උදේට හදාගන්න පුළුවන්. හැඳි දෙකක් දාලා හදාගත්තාම දෙන්නෙකුට ඇති වෙනවා. ඊට පස්සේ මම අනිත් විදියට හදන්න යන්නේ. ඉතින් ඒකත් මම හදන්නේ සව් දාලා නිසා සව් මේස හැඳි දෙකක් තැම්බෙන්න තියුවා. ඉතින් පොල් කිරිත් මම කලින් විදියට මේ ප්‍රමාණයට අරගත්තා. ඒකටත් මම ලුණු ටිකක් දාගෙන ඊට පස්සේ කුරක්කන් පිටි මේස හැඳි දෙකක් එකතු කරගත්තා. ඒකට සීනි දාන්න නැහැ. ඉතින් සව් ටික තැම්බෙන්න තියුවාම ටිකක් හැඳි ගන්න ඕනේ නැත්නම් අඩිය අල්ලනවා. දැන් ඒක හොඳට තැම්බිලා තියෙන්නේ. ඊට පස්සේ මම ඒකට අර විදිහටම එකතු කරගන්නවා. මේකේ නැත්තේ සීනි විතරයි අනිත් ඒවා ඔක්කොම මේ විදිහටම තියෙනවා. ඒ වගේම මම අමුතුවෙන් එකතු කරගන්නවා මේකට හකුරු. මේ තියෙන කපාගත්ත හකුරු සාමාන්‍ය හකුරු මේ තියෙන වලට කිතුල් හකුරු දාගන්න පුළුවන් මේකට. එතකොට ගොඩක් රසයි ඒ වගේම ගුණයි. ඒ වගේම පැණි ටිකක් උනත් දාගන්න පුළුවන්. ඉතින් මේ හකුරු මම කෑලි කපලා එකතු කරේ ටිකක් රත් වෙනකොට දිය වෙනවා හොඳට. ඉතින් ඇත්තටම මේක තමයි රසම. අරකටත් වඩා රසයි මේක. ඉතින් හොඳට හැඳි ගන්න විනාඩි 3-4ක් ගියාම මේකත් ගානට හැදෙනවා. දැන් හරි මම මේ විදිහට භාජනයට අයින් කරගත්තා. ඉතින් ඔයාලට තියෙනවා නම් කජු, වියලි මිදි දාගන්න මේකට. ඉතින් ඇත්තටම මේක ගොඩාක් රස කැඳ එකක්. ඔයාලා හදලම බලන්න. ඉතින් මේක මට ගොඩක් වටිනවා කියලා හිතනවා ඔයාලට. මොකද උදේට බොන්න දෙයක් නැහැ කියලා සමහරු දුකින් ඉන්නවා. කිරිපිටිත් ගණන්. ඇත්තටම කිරිපිටි නම් වැඩක්ම නැහැ බොන්න එපා ඒවා. මේ වගේ දෙයක් හදාගන්න ඇත්තටම ඔයාලගේ ශරීරයට ඉතාමත්ම වටිනවා.
ඉතින් මගේ වීඩියෝ එක හොඳනම් බලලා ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලට තියෙන ගැටලු ලියන්න, අදහස් ලියන්න. ඒ වගේම ඔයාලත් එක්ක ඉන්න මගේ channel එකට subscribe එකක් දාලා එකතු වෙන්න. ඉතින් ගොඩාක් ස්තුතියි මාත් එක්ක රැඳිලා ඉන්න ඔයාලා සියලුම දෙනාට. ගිහින් එන්නම් මම කුසලා සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.